මේක තමයි දැනට ලෝකේ තියෙන පවර්ෆුල්ම ගේමිං ලැප්ටොප් එක. මේ තියෙන්නේ MSI Titan 18HX model එක. මේකේ එන්නේ i9 14 Gen 14900HX powerful processor එකක්. ඒ වගේම top of the line RTX 4090 16GB GPU එකක්. ස්පෙක්ස් ටික next level නේ. ඒ ටික විතරක් නෙමෙයි තව තියෙනවා. මේකේ එනවා 128GB RAM, ඒ වගේම 4TB SSD එකක්. අපි මේකේ Cyberpunk Ultra settings දාලා play කරලා බැලුවා, ඔයාලට ලේසියෙන්ම මේකේ 90 FPS ගන්න පුළුවන්. මේකේ කූලිං සිස්ටම් එක ගත්තොත් මේකේ කූලිං ෆෑන්ස් දෙකක්, හීට් පයිප්ස් හයක්, ඒ වගේම එක්සෝස්ට් හතරක් හම්බ වෙනවා. මේකේ ස්ක්‍රීන් එකත් ඉන්සේන්, මොකද මේකේ එන්නේ 4K 120 Hz mini LED display එකක්. මේ ලැප්ටොප් එකේ අවුට්ලුක් එක බැලුවොත් මේක ඇවිල්ලා ඇබ්සලියුට් බීස්ට් කෙනෙක්. ඒ වගේම මේකේ එන මැකැනිකල් කීබෝඩ් එකේ ෆීල් එක ඇත්තටම වෙන ලැප්ටොප් එකකින් එක්ස්පීරියන්ස් කරන්න බැරි දෙයක්. මේක ඔයගොල්ලන් ප්‍රයිස් එක කීයක් වගේද කියලා හිතනවා නම් මේක වෙන්නේ ලක්ෂ 23 හමාරක් විතරයි..